Hello friends, welcome back to the another gameplay videos. ඔන්න ඉතින් අද ප්ලේ කරන්න යන්නේ Free Fire. ඉතින් Free Fire කියන්නේ මගෙන් කවුරුත් නෙමෙයි එක්කෙනෙක් කමෙන්ට් කරලා ඉල්ලුවා මේ ගේම් එක. කමෙන්ට් කරා විතරක් නෙමෙයි එයා මට කෝල් කරලත් කිව්වා මේ ගේම් එක ගේන්න කියලා. හරි ඉතින් අපි ප්ලේ කරමු. අඩෝ අඩෝ දුවමු අන්න කෙලි ඉන්නවා. අපි කෙලි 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 දෙමු. හරි ගයිස්, අපි එළියට දුවුණා. කෙලි ඉවරයි. හරි බැන්ඩේජ් එක ගැව්වා. හරි අන්තිම එක්කෙනා ඉවර කරමු. හරි ඩනේ. මගේ අනිත් කොල්ලා වැඩේ කරලා ගැම්මක් නේ බං ඉතින්. ඉතින් මේ මැච් එකේ රවුන්ඩ් පහක් තියෙනවා. පහෙන් වැඩිම දෙන්න කණ්ඩායම තමයි දිනන්නේ. අපි තමයි ඔය නිල් පාටින් පෙන්නන්නේ. හරි ඉතින් මචං ඔන්න ඉතින් ගැහුවා ආයිත් කඳුළු ගෑස් එක. හරි ඉතින් කරා අඩෝ අඩෝ ගහනවා ගහනවා හැංගි අඩෝ සික් බං සික් බලහන්කො බං. හරි අපේ අනිත් කොල්ලා ගාව අඩෝ දිනුවා යකෝ අපේ කොල්ලා ගැම්ම. හරි ඉතින් ගැම්මක් නේ බං. ඉතින් මට වැදගත්ම දෙයක් මතක් කරන්න බැරි. මොකද්ද බං ඉතින් ඔයාලා මේ වීඩියෝ එක බලන්නේ තාමත් ලයික් නොකරද සබ්ස්ක්‍රයිබ් නොකරද මොකද්ද බං ඉතින් ඔය නිකන් තියෙන ලයික් බටන් එකනේ. ඕකෝ බන්න මොකටද ලෝභ වෙන්නේ? ලෝභ වෙන්න එපා, කම්මැලි වෙන්න එපා, කුහක නොවී ඔය ලයික් බටන් එක ඔබලා දාපන් බං. මන්නේ කියන්නේ. මං කියනවට ඔබලා දාපන් බං. හරි ඉතින් අපි යන්. හරි ප්ලේ කරමු. ගැහුවා අඩෝ සිරාට ඒ කෙලි කන්ෆියුස් උන්ට මුන්ට අඩෝ සිරාට කන්ෆියුස් යකෝ. ගණන් ගන්න එපා සුද්දා. ඉතින් අපි ප්ලේ කරමු. අඩෝ කෙලි නෑ කෙලි නෙමෙයි. යමන් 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 හරි. කෙලිව සොයා යනවා. කෙලි ඉන්නවද දන්නේ නෑ. දැම්මට අඩෝ දිනලා වික්ටරි අපේ කොල්ලා ගේම දාලා. හිතා ගන්න බෑ යකෝ අපේ කොල්ලා ගැන කන්ෆියුස් සුංග මුංග වෙනවා ඉතින්. හරි බං. අපි ඔය තුන්වෙනි රවුන්ඩ් එක. මේක දිනාගත්තොත් නම් වැඩේ ගොඩ ගයිස්. ගොඩ ගොඩ ගොඩ. හරි ඔන්න ඉතින් මැච් එක පටන් ගත්තා. යන් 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 හරි. ගත්ත ගමන් කඳු ගැසි අඩෝ කෙලි අඩෝ කෙලි අඩෝ ඊ ඉක්මනට එන්නවද බං ඒකේ? ආ බැන්ඩේජ් එකක් ගාමු. බැන්ඩේජ් එකක් ගාගත්තා. හරියට හරි දැන් ගියා. එක්ක නම් මරලා අපේ එක හරි ගියා. Head there. ඉතින් මේක මුන් දිනුවත් වැඩක් නෑ මං දිනුවා. හරි ඉතින් ආ කෙලි කොහොමද? කොහොමද? ආ මාත් සිහි පාරවල්. ඔයාට නම් සිහියෙන්ම ගහන්න. දැන් සැපද? සැප කනේ. සැප කනේ. හරි දැන් ආසා. මොකද්ද බං ඉතින් මං කිය කිය හිටියේ? ආ හරි. දැන් අපි දිනලා තියෙන්නේ. ඉතින් ඔන්න හතරවෙනි මැච් එක. ලාස්ට් මැච් ද හතරවෙනි එකද කියලා මට හරියට මතක නෑ. මං හරියට දැක්කේ නෑ. ගත්ත ගමන් කඳුළු ගෑස් එකකින් ගාන යන්නේ. හරි දුන්නා. හරියට හරි. වැදෙයිද වැදෙයිද වැදේ ආ කෙලිනේ. අඩෝ කෙලි? What? What the hell? අයියෝ guys, what the hell man? අවුලක් නෑ කෙලිට ගාමු guys. කෙලි නම් මොක්කොද බං? කෙලි කියන්නේ කවුද මං කියන්නේ කවුද? ඈ මින්ගේ අතින් යකෝ ගහගන්න තියෙන්නේ. බය නෑ කෙලි. හරි. කෙලිට ගාමු. ආ ඔයා ලොකුද? ආ ඔයා දැන් ලොකුද කියන්නකෝ. ඉන්නකෝ මං ඔයාට කඳුළු ගෑස් පාරක් ගන්න. හරි ගත්තා ගෑස් එක නෑ. තා එක පාරක් ගහලා බලන්න. වදින්නේ නෑ නේද? වදින්නේ නෑ, වදින්නේ නෑ. හරි ඉන්නකෝ මං ඔයාට කඳුළු ගෑස් පාරක් ගහන්න. ඔන්න ඉඳ. අඩෝ වැදුන්නේ නෑ කියපන්කෝ. කෙලි කෙලි මේ ඔයා මේ කී කිව්වා කියවන්න ඉන්න එපා. Hit him with senses ඔයා ලොකු shockwave. නේ දැන් සැපද? අපි දිනුවා අඩෝ සිරාට බය නෑ. අනේ ගැම්මක් එහෙනම් ගයිස් අදට වැඩේ ඉවරයි..